Craft, an immersive Welcome to our realm. ඔව්. Hello guys, ආදරෙන් පිළිගන්නවා වේවා ගේමින් YouTube channel. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ RL Craft එකේ පළවෙනි එපිසෝඩ් එක. මේ හරි ඉතින් පටන් ගන්න තැන ඉන්නේ. අපි ස්ටාර්ට් එක පටන් ගමු. Welcome to RL Craft, an immersive and challenging experience based on the original Java mod pack by Shivoxy. Brought to you by Honeyfrost. Let's jump right in and start your adventure. Hello there. Welcome to RL Craft. Before we start, you must sign the contract. Let's find out what you're really made of. Choose your difficulty. Fearful yet reasonable. Ah, someone who thinks they're smarter than the rest. How adorable. All right, let's see how long you last. Good luck. හරි, වර්ල්ඩ් එක ලෝඩ් වුණා. ඉතින් ආ පේනවා ඉතින්. මට ගොඩ ස්පෝන් වුණා. එන්න. ඒ ඇනිමේෂන් තියෙනවා. ඉතින් අපි මේ පළවෙනි පාරට දැන් RL Craft play කරන්නේ. අපි දන්නේ නෑ මේකේ මොකද වෙන්නේ මේ කියලා දැකලා තියෙන වීඩියෝ බලලා තියෙන ඇත්තටම තමයි. ඉතින් ප්ලේ කරලා බලමු. මෙතන හිතන්න මට මේ මිනිස්සු නෑ. ඒ වගේ තමයි ඔයාලට මොඩ් එක දාගන්න ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න දාන්න විදිය වීඩියෝ එකක් අරන් එන්න. මෙහාට. ආ ඒක ගත්තා ඒ. ඒ දන්නේ. මේ හිප්පි කටුවද? නෑ. අපි ඉස්සරම කරන්න ඕනේ මම දන්නවා දැන් හින්ට් එකක් හොයාගන්න ඕනේ. හින්ට්. ආ මෙතන තියෙනවා. ග්‍රැවල් තියෙනවා. ග්‍රැවල් එකක් අල්ලන් ඉස්සෙල්ලා හින්ට් එකක් හොයාගමු. මේකෙන් එහෙම හම්බෙන්නේ ග්‍රැවල් හම්බෙන්නේ නෑ. ග්‍රැවල් එක මෙතන කැඩුණා හම්බෙන්නේ නෑ. ආ මේක. ඒක කට ගන්නවා. ඊට පස්සේ මේ අපි ග්‍රැවල් එක මේ ග්‍රැවල් එක නේ ෆ්ලින්ට් එක අරගෙන මේ කොබල්ස්ටෝන් එක ගහ ගන්න ඕනේ. අන්න හරි. ඊට පස්සේ ඒක ගත්තා. මේක ඒතර බඩු ඔට්ටු වෙන්නේ නැද්ද අපිට? අපි ගන්න ඕනේ මේ නේ නේ. හරි ඊට පස්සේ ඊට පස්සේ මොකද්ද ගන්න ඕනේ කියලා මට මතක නෑ. ඊ මී මොකෙද්ද ඒ? කො? එහාට. අම්මට කෙලවයි ඈ බලන්න. අනාතෝ. හරි හරි. ඔව්. ඔව් මේ ඔව් මං ඉන්න බලන්න පිහියක් හදාගන්න රෙසිපි. ආ ඊට පස්සේ ඇවිල්ලා ස්ටික් එකක් ඕනේ. මං හිතන්නේ ගහෙන් කපලා ගත්තා ඒ ඇවිල්ලා. ස්ටික් එකක් දීපන් එහෙමයි. අන්න ඒක හරි. ස්ටික් එකක් හම්බුණා. ඊට පස්සේ ඔව් මට එනවා. අපි ඉස්සරම එතෙන් පිහිය හදාගන්න. හරි. පිහිය හදාගත්තා. ඊට පස්සේ මේ පිහියෙන් මේ අර දන්නේ නැති කියලා අය මෙන්න මේ විදිහට තනකොළ කපා ගන්න. පිහියක් තියන්න. ඊට පස්සේ ඊට පස්සේ මොකද්ද කරන්න ඕනේ? මොකද්ද? ඒ මොකෙක් හරි ගහනවා මට. මට අර කඩිය ගහන්න. ඊ මේ ඊට පස්සේ ගහලා. ඒ මොකෙක් හරි මට ගැහුවා. මේ මං අර ගස් තියෙනවා බලන්න කඩිය. ඔය වෙලේ. අම්මට රෝනේ. ඒ වගේම ඌ කැරක් ඊ ආ ඌ තමයි ගැහුවේ. මේ වර්ධනේ මේ මොකද්ද හරි හරි. හරි අර අර හරි හරි. සර්කඩ දුන්න සෙට් එක. අඩු ඒ හරි ගොළු වෙන්නේ. කො? ඔව්. අර කිව්වා ආ ආන් අර සුරංගනා වෙන්නේ. ඔව් ඔව්. දෙකක් නේ තුනක් තියෙනවා. හරි හරි. මේ ඉක්මනට අපි දියුණු වෙන්න ඕනේ. මේකේ ඔයාලා හිතන්න ඔය රෑ මෙහෙ උදේ මෙහෙම නම් රෑ කොහොමද කියලා මේ හරි බලන්න. ඊට පස්සේ අපිට ඕනේ පොරවක් හදාගන්න. පොරවක් හදාගන්න ඕනේ ලණු. මොනවද? And එනවා. ආ ස්ටික් එකක් ඕනේ තව. හරි. ඊට පස්සේ පොරවක් හදාගන්න ඕනේ. පොරවක් හදාගෙන ගහක් කපා ගන්න තියෙන්නේ. ඒ රෑ වෙනවා පොරව කැඩුනම, පොරව කැඩෙනකන් කියලා කට ගන්නවා. ලස්සන නේ. හරි ඊට පස්සේ චූටි ගහක් ගත්තා. මේ ගහක් නෑ. මේ මේකෙත් තියෙන මං දැක්කේ නෑ මොකෝ. මං උඩ බලන් ගියේ. ඒකෙත් ඉතින් ඌ ඉන්න ඌ හෙනා ගින් එනවද? ඌ ගැහුවා මට වෙන යකෝ මට නේ අර අඩෝ මං එළිය කොහෙද? ආ ඒ එළිය මං මේ වතුරක් භයානකයි. තෝරු මෝරු නෙමෙයි. අර ඊ ඊ හ්ම් දැක්කද පඩි මොලෙක් ඉන්නද? කොයිද? ඒක දැන් අං කිව්වේ එතන හිටියා කියලා. මේ නෑ නෑ. එක ගහන්න. ඔව්. මං ගිහින් බලන් ගිහින් අර ඌ වෙනකම් බලන් ඉන්න. දැන් ඔව්. එහෙනම් අපි උදේ වෙලා හම්බෙමු. One eternity later. උදේ වෙනවා තනිකරම මේ ටවර් එක උඩ තියේ අර කන බැහැ. මං වැන්න මේ රල්ලු දැන් තියෙන්නේ යන්තම් තැනක් හොයාගන්න. කොළුවට බලන් පස්සේ. ඌ ඈ. මේකෙත් ඒ මොකේද ඒ? ඔව්. ඒ කවුද ඒ මකරෙක්? අම්මට මකරෙක්! ඒ දුවන්න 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 මට දුවන්න බෑ. මට හිතුණා කොහෙන්ද ඔක මකරෙක් එතන මකරෙක් ඉන්න පොට්ටයක් එක. දුව උන් ගියා. ආ අපිට වතුර බොන්න මේ බෝතලේ වතුර නෑ. ඈ ආයේ මඩ් කර. ඊ what the hell? මොනවද? ඕ ඒ අරන් ගත්තට ගියද? ඒක අර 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 එක විච්ච මේ ඊ අපි එකක් ගියාම. ඉතින් මට මුකුත් කරන්න බෑ. අම්මා ඒ විලේජ් එක නේද? ඔව්. අඩෝ. ඊ ඒක නිකන් ආවතන. විලේජ් යන්නේ. විලේජ් යන්නේ. ඈ විලේජ් යන්නේ. අම්මේ මං බය වුණා. No thanks. Village යන්නේ. අර මං මොකද මාලිගාවක් වගේ ඈ. දැන් එනවා අපි අර දැන් දාන්න මේ හරියට කොහොම? දැන් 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 මට හිතෙනවා මේ විලේජ් එකට වගේ නේද? ඊ අර එහා පැත්තේ මොකක්ද තියෙනවා? ඊ ඒක අපි ඇයි යටත් කරගමු? දැන් දැන් බලන්න. ආයි මේ මෙතන ඇඳක් තියෙනවා මේක ගලවගන්න. මට බුදුන් දෙවියන් වටෙන් එනවා මං වටෙන් ආ ඇතුලෙන් නෑ. එතන මොකද බුදුන් අපි එකෙන් එකෙන් එකට නෑ මේ ඒ මොකද්ද වෙන්නේ? ඕකේ අපි උඩට ආවා. බලමු මොකද වෙන්නේ කියලා. ආ හරි.